හායි ළමයි, අන්බොක්සින් වීඩියෝ එකක් තමයි අරන් ආවේ. මෙන්න මේක මට එව්වේ මගේ බර්ත්ඩේ එකට රෙසින් බයි රෝ එකේ මල්ලි. ඉතින් අපි බලමු. මං ඔයාලත් එක්කම අන්බොක්ස් කරන්න එක තියාගත්තා. බලමු මොකද්ද තියෙන්නේ කියලා. එයා මට කියලා තිබ්බා ගිෆ්ට් එකක් තියෙන එවනවා අක්කේ බර්ත්ඩේ එකට කියලා. හැබැයි මං දන්නේ නෑ ඇතුලේ තියෙන්නේ මොකද්ද කියලා. බලමු මොකද්ද කියලා. වාව්, ෆොටෝ එකක්, ෆොටෝ එකක්. ලස්සන. අනේ ඒක මාර ලස්සනයි ළමයි නේ බලන්නකෝ. මගේ බර්ත්ඩේ එකට ෆොටෝ දෙකක් හම්බුණා ගිෆ්ට් එකක්. මගේ යාළුවා දුන්න ෆොටෝ එකක්. අනේ ඒක මාර ලස්සනයි. මේ තියෙන්නේ. මේක මාරම ලස්සනයි. ඒ කියන්නේ මගේ පේජ් එකේ දාපු ෆොටෝ එකක් අරගෙන තමයි මේ මල්ලි ඒක හදලා තියෙන්නේ. Thank you resin by Ru මල්ලි ඔයාට thank you අනේ. මේක කරන්න ළමයි ලේසර් එකකින්. මේ ෆොටෝ එක වදින්නේ සම්පූර්ණම ලේසර් එකකින්. එතකොට වර්ඩින් මේ ඔක්කොම වදින්නේ ලේසර් එකකින්. මේ තියෙන්නේ මේක සම්පූර්ණම ලේසර්. ඒක මාරම ලස්සනයි. Thank you, thank you මල්ලි අනේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්, අම්මගේ තාත්තගේ බර්ත්ඩේ වලට, බොයිෆ්‍රෙන්ඩ්, හොඳම යාළුවාට වුණත් මේ වගේ තෑග්ගක් දෙන්න පුළුවන්. මොකද මේවා හැම තැනම කියන්නේ හැමෝම කරන්නේ නැති දෙයක් මේක ලේසර් එකෙන් කරන එකක්. ඉතින් රෙසින් බයි රූ එකේ මල්ලිගෙන් ඔයාලට මෙන්න මේක ගන්න පුළුවන්. මං එයාගේ කන්ටැක්ට් නම්බර් එකයි පේජ් එකයි අවසානට තව චුට්ට MB ම. කන්ටැක්ට් නම්බර් එකයි පේජ් එකයි අවසානට දාලා තියන්නම් ෆොටෝ එකක්. ඉතින් ඒක මාර කියුට්. මාර ලස්සනයි. Thank you මල්ලි. මාරම ලස්සනයි. ඉතින් ඔන්න ඔයාලටත් ඔඩර් එකක් දාන්න පුළුවන් මේ මල්ලිගෙන්. මං කන්ටැක්ට් නම්බර් එක දාන්නම්. එහෙනම් ගිහින් එන්නම්. බයි.